සමීකරණ කිව්වම මතක් වෙනවද මේ මොනවද කරලා තියෙන්නේ කියලා එක යටතේ අපි බලමු මේ දැන් මේ 11 වසරේ තියෙන පාඩමට කලින් 9 10 වසරවල යම් ප්‍රමාණයක් කරලා තියෙනවනේ. ඒ ටිකට මතක් වෙන්න අපි ගණන් කීපයක් හදලා බලමු. දැන් මේ කරන්නේ 13 වෙනි පාඩමේ පුනරීක්ෂණ අභ්‍යාස කියන කොටස. ඒකේ 9 වසර. මොකද? 9 වසරද? නෑ 11 වසර. හරි. ඒකේ පාඩම පටන් ගන්න ඉස්සෙල්ලා පෙර දැනුම මතක් කරන කොටස පුනරීක්ෂණ අභ්‍යාස කියලා. එතකොට 9 10 පොත්වල තියෙන ඒවා ටික තමයි මේකේ තියෙන්නේ. 11 වසරේ කරන ටික මේ පුනරීක්ෂණ අභ්‍යාසය කරාට පස්සේ තමයි 11 වසරේ පාඩම එන්නේ. මේකේ තියෙනවා 6x ධන 2y සමානයි 1. 4x ඍණ y සමානයි 3. මේක පළවෙනි සමීකරණය කියලා ගත්තොත් මේක දෙවෙනි සමීකරණය කියලා ගත්තොත් මම මේ පුනරීක්ෂණ අභ්‍යාසය මම කරගෙන යන්නම්. එතකොට ඔයා බලාගෙන හිටියම ඔයාලට මතක් වෙයි. ඊට පස්සේ අපි අභ්‍යාස කරමු කොහොමද මේ ගණන් හදන්න අපිට පුළුවන්ද කියලා බලන්න. ඊට පස්සේ අභ්‍යාස කරමු. බෝඩ් එක පේනවද හොඳට පැහැදිලිව? පේනවා සර්. හරි. මම කතා කරන එකත් හොඳට ඇහෙනවද නේද? ඔව් සර් ඇහෙනවා. හරි. එතකොට මෙතන ධන 2y මෙතන ඍණ y තියෙනවා. මේකත් ඍණ 2y කරගත්තොත් අපිට මේ y ඉවත් කරගන්න පුළුවන් මේ සමීකරණ දෙකෙන්. අපි කරන්නේ දෙවෙනි සමීකරණය සම්පූර්ණයෙන් ගුණ කරනවා දෙකෙන්. එතකොට එනවා 4x දෙකෙන් ගුණ කරාම 8x ඍණ 2y සමානයි 3 අරක් 2 6යි. අපි මේක තුන සමීකරණය කියලා දාමු. දැන් පළවෙනි සමීකරණයයි තුන්වෙනි සමීකරණයයි අපි එකට එකතු කරනවා. x එකතු කිරීම 6x 14x ධන 2y ඍණ 2y සමානයි 6 එකතු කිරීම 1 7යි. මේ ධන 2y ඍණ 2y එකතු කරාම බිඳුව වෙනවා. ඒ හින්දා ඒ දෙක අපි කියනවා කැන්සල් වෙනවා නැත්නම් කැපිලා යනවා කියලා. එතකොට 14x සමානයි 7යි. අපිට මේ x හොයාගන්න ඕන නිසා අපි දෙපැත්තම 14න් බෙදනවා. එතකොට 14 වරක් 1යි 14 වරක් 1යි. මේ පැත්තේ x විතරක් ඉතුරු වෙනවා. x සමානයි මෙතන 7 වරක් 1යි 7 වරක් 2යි. x සමානයි 2න් 1යි. දැන් x සමානයි 2න් 1 x සමානයි 2න් 1 එකෙහි ආදේශයෙන් කියන්නේ මේ පළවෙනි සමීකරණේ අපි මේක ආදේශ කරනවා. කීය දෙන්නේ එතකොට 6x කියන්නේ 6 ගුණ කිරීම 2න් 1. දැන් x වෙනුවට අපි භාගය දානවා. ධන 2y සමානයි 1. ඒතර 6 ගුණ කිරීම භාගය කියන්නේ 3යි. 3 ධන 2y සමානයි 1යි.
3 ධන 2y සමානයි 1යි. මේ 3 අනිත් පැත්තට අරන් යන දෙපැත්තටම ඍණ 3ක් එකතු කරනවා. එතකොට මේ ඍණ 3යි මේ ධන 3යි බිඳුව වෙනවා. 2y සමානයි 1 අඩු කිරීම 3 කියන්නේ ඍණ 2යි. මේ 2 අයින් කරගන්න ඕන නිසා දෙපැත්තම 2කින් බෙදෙනවා. දෙවරක් 1යි දෙවරක් 1යි y සමානයි මෙතනත් දෙවරක් 1යි දෙවරක් 1යි y සමානයි ඍණ 1යි. එතකොට උත්තරය වෙන්නේ x සමානයි භාගයයි y සමානයි ඍණ 1යි. මේක තමයි උත්තරය. මේක ඔයාට පැහැදිලිද කොහොමද? පැහැදිලි නේ? එහෙනම් ගොඩක් හොඳයි. මේක රෙකෝඩින් එක මම ඔයාලට දෙන්නම්. අපිට ලියා ගන්න කියොත් ටිකක් වෙලා යයිනේ. ඔයාට මේක ලියා ගන්න තරම් දෙයක් නැහැ. මොකද මේ අපි ගානක් හදපු එකක් නේ බැලුවේ. අභ්‍යාස කරන්න. අභ්‍යාස කරනකොට අපි ඒව බලමු. මේ ඔයාලට ලියා ගන්න ඕන කියලා හිතනවා නම් ලියාගත්තත් කමකුත් නැහැ. හරි එහෙම හොඳයි. හරි. දැන් මෙහෙම කරන් යනකොට ඔයාට එවිලේ ගැටලුවක් ආවොත් එවෙලෙම ඇහුවට කමක් නැහැ. එතකොට අපිට ඒක විසඳ ගන්න පුළුවන් නේ. හරි. දැන් B කොටස A ධන 2B සමානයි 3යි. 2A ධන 3B සමානයි 4යි. මේක පළවෙනි සමීකරණය, මේක දෙවෙනි සමීකරණය. දැන් කලින් විසඳපු විදිහට නෙමෙයි දැන් අපි මේක විසඳන්න යන්නේ වෙනත් ක්‍රමයකට. අපි කියනවා මේක එක පදයක් උක්ත කරනවා කියලා. දැන් අපි මේ පළවෙනි සමීකරණයෙන් පළවෙනි සමීකරණයෙන් අපිට එනවා A උක්ත කරනකොට A ධන පළවෙනි සමීකරණය අපිට මේ විදිහට ලිව්වොත් A ධන 2B සමානයි 3. A උක්ත කරන්න නම් A විතරක් මේ පැත්තේ තියාගන්න ඕන. අපි මොකද කරන්නේ දෙපැත්තෙන්ම 2B අඩු කරනවා. මොකද මේ පැත්තට යම් දෙයක් කරොත් සමානත්වතාවයේ තියාගන්න මේ පැත්තටත් ඒ ගණිත කාරණයෙන් කරන්න ඕන. එතකොට ධන 2B ඍණ 2B එකතු වුනහම බිඳුව වෙනවා. A සමානයි 3 ඍණ 2B කියලා අපිට එනවා. එතකොට මේක අපි ආදේශ කරනවා A සමානයි 3 ඍණ 2B දෙකෙහි ආදේශයෙන් දෙවෙනි සමීකරණෙහි ආදේශ කරනවා. දෙවරක් A වෙනුවට ලියන්නේ A සමානයි 3 ඍණ 2B කියලා අපිට ආවනේ. A ගේ අගය B ඇසුරින් අපි ලබා ගත්තා. එතකොට දෙවරක් A කියන්නේ දෙවරක් වරහන් ඇතුලේ 3 ඍණ 2B සමානයි 4යි. දැන් ධන 3යි B එකක් තියෙනවා මෙතන. දෙවරක් 3 ඍණ 2B ධන 3B සමානයි 4. දැන් B විතරක් තියෙන සමීකරණයක් ඇවිල්ලා තියෙනවා. දැන් මේක සුළු කරාම B ට අගේ අපිට මෙතනින් ලැබෙන්න ඕන. අපි මේක සුළු කරමු.
දෙවරක් 3 6යි. දෙවරක් 2 4යි. ඍණ 4යි b ධන 3යි b සමානයි 4යි. ඍණ 4යි b ධන 3යි b කියන්නේ මෙතන දෙපැත්තෙන්ම 6 අඩු කරාම ඍණ 6. ඒතර 6 ඍණ 6 කියන්නේ බිඳුවයි. ඍණ 4යි b ධන 3යි b කියලා කියන්නේ ඍණ b සමානයි 4 ඍණ 6 කියන්නේ ඍණ 2යි. දෙපැත්තම ඍණෙන් වැඩි කරාම b සමානයි 2යි. පැහැදිලිද ඒක? හරි. එතකොට b සමානයි 2 අපිට පුළුවන් ඕන සමීකරණයක ආදේශ කරලා a හොයන්න. මෙතන තනියෙන් a තියෙන හින්දා මේ සමීකරණය ආදේශ කරන එක අපිට ලේසියි. b සමානයි 2 එකෙහි ආදේශයෙන් a ධන 2යි b සමානයි 2 හින්දා b වෙනුවට දාන්නේ අපි 2 සමානයි 3යි. ඒ කියන්නේ a ධන දෙවරක් 2 4යි සමානයි 3. ඍණ 4ක් දෙපැත්තටම එකතු කරනවා. එතකොට මේ 4ට 4 කැපිලා ගිහිල්ලා බිඳුවයි එතන. a සමානයි 3 ඍණ 4 කියන්නේ ඍණ 1යි. එතකොට උත්තරේ වෙන්නේ a සමානයි 1යි b සමානයි 2යි. මේක තමයි උත්තරේ. පැහැදිලිද ඒක? මේ නිපාට පෑනේ ලියුවම පේනවද? පේනවා සර්. මේ පොඩ්ඩක් නම් අපහැදිලි වුණාට පේනවා. මොකද මේ තව right බලමු පේන්නේ නැත්තම් කියන්න. හරි සර්. හරි. m අඩු කිරීම 4යි n සමානයි 6. පළවෙනි සමීකරණය. 3යි m ධන 2යි n සමානයි 4. දෙවෙනි සමීකරණය. අපිට පුළුවන් මේ සමීකරණය දෙකෙන් වැඩි කරොත් මේ 2යි n වෙනකොට කීයද එන්නේ? 4යි n. එතකොට මෙතන 4යි n තියෙනවා, මෙතන ඍණ 4යි n තියෙනවා. ඊට පස්සේ දෙකෙන් වැඩි කරාම එන සමීකරණය මේකට එකතු කරාම n නැතුව යනවා. ඊට පස්සේ m විතරක් තියෙන සමීකරණයක් ලැබෙනවා. පැහැදිලිද ඒක? අපි ඒ විදිහට කරගෙන යමු. 2 එතන අපි ලියන්නේ මෙහෙමයි. දෙවෙනි සමීකරණය ගුණ කිරීම 2 මේ විදිහේ ඊතලයක් දානවා. ඉතින් කියන්නේ මේ දෙවෙනි සමීකරණය දෙකෙන් වැඩි කරාම මේ සමීකරණය ලැබෙනවා කියන එක තමයි මේ ඊතලෙන් පෙන්නු කරන්නේ. එහෙනම් තමයි මේ අංකණය කරන්නේ. එතකොට 3im වෙනුවට 6im ධන 4im සමානයි කීයද? 12යි. නෑ. අපි මේ දෙවෙනි එකයි දෙකෙන් වැඩි කරේ.
දෙවෙනි එක සම්පූර්ණයෙන් දෙකෙන් වැඩි කරගෙන යනවා. 3යියෙන් දෙකෙන් වැඩි කරාම 6යියෙන්. 2යියෙන් දෙකෙන් වැඩි කරාම 4යියෙන්. 4 දෙකෙන් වැඩි කරාම 8යි. පැහැදිලිද? ඔයා 12 කිව්වේ මේ 6 ගැන හිතලාද? අවධානයෙන් ඉන්න ඕන. අපි පළවෙනි සමීකරණය නෙවෙයි දෙකෙන් වැඩි කරේ දෙවෙනි සමීකරණය. පැහැදිලිනේ? පැහැදිලිනේ? හරි. ඒක අපි 3 කියලා දාගමු මේ සමීකරණය. දැන් අපි 1 එකතු කිරීම 3 කියලා පිළියන්නේ. පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය එකතු කරනවා. එතකොට කීය දෙන්නේ? m 7යි. කොහොම හොඳයි. එකතු කිරීම කැපෙනවා. ඔව් ඒක බිඳුවනේ සමානයි. ඊට පස්සේ දෙකක් ආවේ කොහමද? අපි එකතු කරන එකනේ කරන්නේ. 14. බොහොම හොඳයි. ඊට පස්සේ මොකද කරන්නේ? m විතරක් ඉතුරු කරගන්න අපි මොකද කරන්නේ? දෙපැත්තම 7ෙන් බෙදන. බොහොම හොඳයි. right. එතකොට මෙතන බෙදන්න ඔයාලට තේරෙනවන්නේ 7ක් 1යි. මොකද යෝ කියලාද නැහැ කියලාද කිව්වේ? තේරෙනවා සර්. 14ට 2යි. හරි 2යි. 7ක් 1යි. 7ක් 1යි. එතකොට m සමානයි කීයද? 2යි. බොහොම හොඳයි. දැන් මේ n සමානයි 2 අපි මේ ඕන සමීකරණයක ආදේශ කරොත් මේ n හොයා ගන්න පුළුවන්. මොකද ඒ ඕන සමීකරණයක m වෙනුවට ඉලක්කමක් ආපු ගමන් n විතරක් වෙන සමීකරණයක් එනවා. ඒක විසඳුවම n ගියා අපිට ලැබෙනවා. සරලයි පැහැදිලි නේද? හරි. අපි m සමානයි 2 ආදේශ කරමු. මට හිතෙනවා මේ දෙකේ ආදේශ කරොත් ලේසි වෙයි කියලා. දෙකෙහි ආදේශයෙන්. මොකද මෙතන 4යි එන්නේ තියෙන්නේ 4ෙන් බෙදන්න එපා. මෙතන 2යි එන්නේ තියෙන්නේ ලේසියිනේ 2ෙන් බෙදන්න. ඒ නිසා මේකේ ආදේශ කරොත් ලේසි කියලා හිතෙනවා. ආදේශයෙන් මොකද ලැබෙන්නේ? 3 වරක් කීයද? 2. 3 වරක් 2. දාන 2 නෑ 2 නෑනේ. m වලනේ 2 ලැබුණේ. n අපි හොයාගත්තේ නෑනේ තාම. 2යි එන්නේ ඒ විදිහටම තියෙනවා. හරිනේ. සමානයි 7. බොහොම හොඳයි. දැන් මෙතන 6 තියෙනවනේ. 6 නැති කරගන්න අපි මොකද කරන්නේ? දෙපැත්තටම ඔව්. ඔව් එහෙම කරන්න පුළුවන්. ඉතින් 6 මේ ඍණ 6ක් දෙපැත්තටම එකතු කරනවා කියලා කියන්නේ මේ 6 මේ පැත්තට අරන් යනවා කියන එකම තමයි. අර ඒක පැහැදිලි වෙන්නේ නැති වෙයි කියලා හිතලා තමයි මම මෙහෙම කිව්වේ. කෙලින්ම ධන 6 තියෙනවනම් මේක මේ පැත්තට අරන් යනවා කියලා ඍණ 6 කරන්න පුළුවන්. ඉතින් ඍණ 6 දෙපැත්තට ඍණ 6 එකතු කරත් වෙන්නේ ඒකමයි. ඒතකොට ඍණ 6යි මේ ධන 6යි කැපිලා යනවා. ඊට පස්සේ අපිට ලැබෙනවා 2n සමානයි 4 ඍණ 6 කියන්නේ කීයද? ඍණ 2යි. ඔව්. එතකොට n සමානයි ඍණ 1යි. ඍණ 1යි. හරි. ඔව් කීපයක් යනකොට මතක් වෙලායි. ඔයාට ඔය අමතක වෙලා වගේ තියෙන්නේ. ඒක අපි කරමු පැමිණිය. දැන් එකපාරට මේක n සමානයි
n සමානයි ඍණ 1 කියලා පේන්නේ නැත්නම් Tamanටම කරන්න තියෙන්නේ ඊට වඩා පහසු දෙයක් කරනවා. දැන් n ඉතුරු කරගන්න ඕන නම් අපි කරන්නේ මොකද්ද? දෙපැත්තෙම දෙකෙන් බෙදනවා. දෙකෙන් බෙදනවා. දැන් මේ දෙකට දෙක කැන්සල් වෙලා යනවා. එතකොට n විතරක් ඉතුරු වෙනවා. දැන් මේ ඍණ දෙක බෙදීම දෙක තියෙන්නේ. එතකොට ඍණ දෙක බෙදීම දෙක කියන්නේ ඍණම තමයි. දැන් බැරි වෙලාවක් ඍණ දෙක බෙදීම ඍණ දෙක තිබුණා නම් අන්න ඒක ධන වෙනවා. එකම ලකුණ දෙපාරක් තිබුණොත් ಗುಣ වෙන්න හරි බෙදන්න හරි එතකොට ධන වෙනවා. එකම ලකුණ එකපාර තිබුණොත් ඒ ලකුණම තමයි. එතකොට දෙවරක් 1යි දෙවරක් 1යි. ඍණ 1 බෙදීම එක කියන්නේ ඍණ 1යි. පැහැදිලිද ඒක එතන? පැහැදිලි. ඔව්. එතකොට n සමානයි ඍණ 1යි m සමානයි 2යි. මේක තමයි විසඳුම. මේ ගාන පැහැදිලිද එතකොට? පැහැදිලි සර්. හරි. නමයයි p ඍණ 2යි q සමානයි 13යි. 7යි p ඍණ 3යි q සමානයි 0යි. පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය. දැන් මේක පොඩ්ඩක් විතර අමාරුයි කලින් එකට වඩා. මේකේ එක සමීකරණයක් එකෙන් හරි දෙකෙන් හරි ගුණ කරපු ගමන් අනිත් සමීකරණයේ තියෙන පදයකට සමාන වෙන්නේ නැහැ. තේරෙනවනේ ඒකනේ? මෙතන 9යි p තියෙන්නේ, මෙතන 7යි p තියෙන්නේ. මෙතන ඍණ 2යි q, මෙතන ඍණ 3යි q. අපි මොකද කරන්නේ? මේ දෙකෙන්ම සංගුණක සමාන කරගන්න පළවෙනි සමීකරණය 3ෙන් වැඩි කරනවා, දෙවෙනි සමීකරණය 2ෙන් වැඩි කරගන්නවා. එතන මෙතනත් ඍණ 6යි q වෙනවා, මෙතනත් ඍණ 6යි q වෙනවා. මෙතන මේ පුනරීක්ෂණ අභ්‍යාස නිසා ගාන හදන්න කලින් නොතේරුණාට කමන්නේ මේක තියෙන්නේ කලින් පාඩම් ටික මතක් කරගන්න. දැනට කරන ටික තේරුණා නම් ඒ ඇති. එතකොට පළවෙනි සමීකරණය ගුණ කිරීම 3. කීයද මට කියන්න පුළුවන්ද? අගයන් 27යි p සම්පූර්ණයෙන් කියන්න 27යි p ඊට පස්සේ 6යි q. ඍණ 6යි q. ඍණ 6යි q. ඔව් සමානයි. අපි ගුණ කරන්න ගුණ කරත් කමන්නේ 13 වරක් 3 කීයද? 39යි. ඊට පස්සේ දෙවෙනි සමීකරණය ගුණ කිරීම 2 කීයද? 14යි p. 14යි p. ඊට පස්සේ ඍණ 6යි q. 6යි q සමානයි 0යි. එතන මේ සමීකරණ දෙක 3යි 4යි. දැන් මොකද කරන්නේ? තුන්වෙනි සමීකරණය අඩු කිරීම 4 වෙනි සමීකරණය. ඉස්සෙල්ලා අපි එකතු කරේ මොකද මේ දෙකේ සංගුණක මාරු වෙලා තිබුණ නිසානේ. දැන් මේ දෙක එකතු කරාට මේ දෙකට දෙක අයින් වෙන්නේ නැහැ. දෙකම ඍණ 6යි කියුනේ. ඒකින්ද මේකෙන් මේක අඩු කරොත් තමයි මේක නැති වෙලා යන්නේ. 27යි p ඍණ 14යි p කියන්නේ 13යි p.
13යි p. එතකොට මේකෙන් මේක අඩු කරාම බිඳුව වෙලා යනවා කියලා වාට එකපාරට පේනවද? පේන්නේ නැත්තම් අපිට අඩු කිරීම ලියා ගන්න පුළුවන් මෙහෙම. පේන්නේ නැත්තම් ඕනම ගාණක් හදාගෙන යනකොට අපිට එකපාරට පේන්නේ නැත්තම් ඊට වඩා සරල ගණිත කර්මයක් කරනවා. ඒ විදිහේ පුරුදු වුණාම අපිට ඕන ගාණක් තනියම උනත් හදා ගන්න පුළුවන්. විභාගෙදී උනත් එහෙමයි. එකපාරට මතක නැත්තම් ඊට වඩා සරල දෙයක් අපි කරනවා. ඍණ 6යි q අඩු කිරීම ඍණ 6යි q. එතකොට මේ ඍණයි ධන වෙනවා. ධන 6යි q ඍණ 6යි q ලැබෙනවා. එතකොට ඒකට මේ දෙක මෙහෙම බිඳුවට සමාන වෙනවා. මේ දෙක එකතුව. පැහැදිලි නේද? සමානයි කීයද? නෑ කල්පනාවෙන් උත්තර දෙනවා. දැන් අපි මොකද කරන්නේ? 3න් 4 අඩු කරන්නේ. ඔව් පොඩි කෙටි මතකයක් තියෙනවා. ලොකු මතකයක් ඕනේ නෑ. මේ දැන් අපි මොකද්ද කරන්නේ? ඈ? 39යි සර්. අන්න හරියි. මේ ලොකු මතකයක් ඕනේ නෑ. අඩු ගන්න විනාඩියක් ඇතුළත මතකය ඕන. හොඳේ? ඒක පුරුදු වෙන්න ඕන. නැත්නම් වරදින්. දැන් මෙතෙන්ට යනකොට මෙතන කොහෙන්ද පටන් ගත්තේ කියන එක මොකටද වුණොත් මෙතන ඇයි බිඳුව එන්නේ කියලා කල්පනාවෙන් දාන්න ඕන බිඳුව එන්නේ ඇයි කියලා. හරි. දැන් සරලයි ඉතින්. දැන් මොකද කරන්න කියන්නකො? සර් 13 p තනි කරලා 39 13ක් අඩු කරනවා. අඩු කරන්න බෑ. මේ ಗುಣ කිරීමනේ තියෙන්නේ. එකතු කිරීම තිබුණොත් නේ අඩු කරන්නේ. මේක දෙපැත්තම බෙදන්න ඕන. ඒක පැහැදිලිද? ඔව් සර් ගුණ කිරීමක් තිබ්බොත් එහා පැත්තට ගෙනියන්නේ නෑ. බෙදන්න ඕනේ. බෙදන්න ඕන. ඔව්. ಗುಣ කිරීමක් තිබුණොත් බෙදන්න ඕන. දැන් ඔන්න p ධන 13 සමානයි 39 කියලා තිබුණා නම් ඔයා කියප එක හරියි. එතකොට ඍණ 13යි දෙපැත්තටම මේ 13 කැපිලා යනවා. නමුත් 13යි p ඍණ 13 තිබුණායි කියලා මේ මොකුත් වෙන්නේ නැහැ. 13යි p එහෙම්ම තියෙනවා. ඔව් සර්. පැහැදිලිනේ? ඔව්. හරි. එතකොට 13 වරක් 1යි 13 වරක් 1යි. මෙතන 13 වරක් 3යි සර්. 13 වරක් 3යි. ඊළඟට මොකක්ද දෙන්නේ ඊළඟ පේළිය මොකක්ද අපි ලියන්නේ? p සමානයි 3යි. p සමානයි 3යි. බොහොම හොඳයි. දැන් p සමානයි 3 මොකේද ආදේශ කරන්නේ අපිට ලේසි එක මෙතන 2යි කිව් තියෙනවනේ. මේකේ ආදේශ කරා නම් ලේසි වගේ. p සමානයි 3 එකෙහි ආදේශය. කියන්න මට. ගුණ කිරීම 3. හොඳයි බොහොම හොඳයි. ඍණ බොහොම හොඳයි. සමානයි 13. දැන් මොකද කරන්නේ? ඔව්. 27. ඊට පස්සේ ඊට පස්සේ හරි. දැන් මොකද කරන්නේ? ධන 27. අර එහා පැත්තට ගෙනියනවා සමාන ලකුණු. ඔව්. එතකොට කියන්නවට සමීකරණ එන්නේ කොහොමද කියලා? 27 ඍණ 13. මේ පැත්තේ මොකක්ද තියෙන්නේ? ඒකට සර් 2q. 2යි කියුද ඍණ 2යි කියුද? ඍණ 2q. ඔව් අන්න ඒක තමයි. ඒක වැරදුනොත් ඉතින් උත්තරේ වැරදෙනවා. ඔව් සර්. ඔව්. දැන් මොකද කරන්නේ? මේක
ඊට පස්සේ 23 13 කරගන්නවා. ඔව් කීයද? 14යි. හරි. දැන් මොකද කරන්නේ? දැන් Q තනි කරලා දෙකයි Q තනි කරලා 14 බෙදුවා දෙකයි. හරි. දෙපැත්තම දෙකෙන් බෙදන්න එපා. මේ පැත්ත දෙකෙන් බෙදුවම මොකද ඉතුරු වෙන්නේ? නෑ. ඍණ 2යි කියුනේ තියෙන්නේ. ඔයා දෙකෙන් බෙදුනොත් ඔව්. ඍණ ඔව්. දැන් අපි Q තනි කරන්න නම් දෙකෙන් බෙදුවොත් ඍණ Qනේ ඉතුරු වෙන්නේ. ඒක නිසා අපි දෙකෙන් බෙදන්නේ නැතුව ඍණ 2යි. ඍණ 2කින් බෙදනවා. හරි. එතකොට 14ක් ඍණ 2කින් බෙදන්න ඕන. හරි. එතකොට ඍණ 2 වරක් 1යි ඍණ 2 වරක් 1යි. දැන් Q තනි වෙනවා. දෙකෙන් බෙදුවට Q තනි වෙන්නේ නැහැ. Q නෙමෙයි තනි වෙන්නේ ඍණ Q. දැන් 14 බෙදීම ඍණ 2 කීයද? 7යි සර්. නෑ 7 නෙමෙයි. ඍණක් තියෙනවනේ එතන. ඔව් සර්. ඍණ 7යි. ඍණ 7යි. මේ පොඩ්ඩක් කල්පනා කරලා උත්තරේ දෙන්න. ඔයාලා දන්නවා අර හුරු උත්තරේ ඔයා දෙනවා. හුරු උත්තරේ දෙන්නේ නැතුව චුට්ටක් බලන්න මේ ඒක හරිමද කියලා. එතකොට හරි. ඔව් හරි. රයිට්. අපි ඍණ ධනෙන් හරි. ඔයා කීපේ හොඳයි. අපි ඍණ ධනෙ නැහැටි වෙනම බලමුකෝ. දැන් ඊළඟ ගන්නට යන කලින් අපි ඒක මතක් කරගෙන ඉමු. එක ගුණ කිරීම එක කීයද? 1යි. එක ගුණ කිරීම ඍණ 1 කීයද? හරි. දැන් එක ගුණ කිරීම 1 1යි. ඒක හොඳට පැහැදිලිනේ. ඔව්. එතකොට දැන් ධන එකකුයි ඍණ එකකුයි. ධනයි ඍණයි කියන මොන හරි පදයක් ගුණ වුණොතින් ඒක ඍණ. මෙතන ධන එකකුයි ධන මොකක් හරි දෙයකුයි ඍණ ඒ දෙයමයි තුනෝ ඒකේ අගේ ඉන්නේ ඍණාද්‍යයක්. හරිද? ධන එකකුයි ගුණ වුණොත් එන්නේ ධන. හරිද? ඍණ එකකුයි ධන එකකුයි ගුණ වුණොත් ඒත් එන්නේ ඍණ. මොකද ಜಾති දෙකක්. ಜಾති දෙකෙන් වෙනස් ಜಾතියකින් ගුණ වුණොත් ඍණ එන්නේ. සමාන ಜಾතියෙන් ගුණ වුණොත් ධන එන්නේ. ඍණයි ගුණ වුණොත් මම කියන්නේ සමාන ಜಾතියෙන් දෙකක් ගුණ වුණොත් ධන එන්නේ කියලා. එහෙනම් ඍණයි ගුණ වුණොත් එන්නේ ධන. දැන් මතකයිද? ධනයි ඍණයි ආවොතින් ඍණ. ඍණයි ධනයි ආවොතින් ඍණ. ධනයි ආවොතින් ධන. ඍණයි ආවොතින් ධන. දැන් මතකයිද? ඔව්. ඒ මතක හිටින්නේ එහෙමයි. දැන් මේක මතක තියාගන්න ඕන දෙයක්. මේක මතක තියාගන්න නැතුව වෙන කරන්න දෙයක් නැහැ. දැන් මම ගණන් හදන්නේ මේක මතක තියාගෙන. එහෙමනම් මේක උඩින් ලියා ගන්න ඉස්සෙල්ලාම. ඕනම තරක. ඔයා කොලේ පතක් හොඳට මතකයට යනකම් මේක ලියා ගන්නකො. එතකොට ඔයාලට පහසුයි.
sir. හරි. එතකොට මේකට කියන්නේ සජාතීය මේක කියන්නේ කෙටියෙන් කියනවා නම් සජාතීය පද ගුණ වුණොතින් ධන. සජාතීය පද කියලා කියන්නේ පද දෙකම එකම જાතිය. ඒක ධන වෙන්නත් පුළුවන්, ඍණ වෙන්නත් පුළුවන්. සජාතීය පද ගුණ වුණොතින් ධන. එක જાතිය පද දෙකක් ගුණ වුණොතින් ධන. ඒ කියන්නේ ධනයි ධනයි ගුණ වුණොතින් ධන. ඍණයි ඍණයි ගුණ වුණොතින් ධන. ඒක පැහැදිලිනේ? Oh, sir. විජාතීය පද ගුණ වුණොතින් ඍණ. ඒ කියන්නේ ධනයි ඍණයි ගුණ වුණොතින් ඍණ. ඍණයි ධනයි ගුණ වුණා ඒත් ඍණ. මොකද විජාතීයනේ. ಜಾති දෙකක්නේ. පැහැදිලිද? මේ ටික වෙනස් වෙනවද sir? මේක වෙනස් වෙන්නේ නැහැ. මේක හැමදාම මෙහෙම තමයි. එතකොට බෙදුවත් මේකම තමයි. හරි sir. ධන බෙදීම ධන ධන ඍණ බෙදීම ඍණ ධනමයි. අයි සමානයිනේ. Oh, sir. ඔව්. ධන බෙදීම ඍණ ඍණ. අයි ಜಾති දෙකක්නේ. ඍණ බෙදීම ධන. ඒකත් ඍණ. අයි ಜಾති දෙකක්නේ. Oh, sir. හරි. ඔහොම මේ ආයිසරයක් දැන් ඕක ඔයා ලියා ගන්න. එතකොට මේ අමතක වෙනවා නම් ඒක බලලා උත්තරය දෙන්න. එතකොට හරි. එතකොට කීප සැරයක් එහෙම කරාම මේ මතකෙට යයි. මේ ටික ලියාගත්තන්නේ. මේකත් ඕනනම් ලියා ගන්න. හරි. දැන් අපි මේක මතක් වෙන්න ගණන් කීපයක් හදලිමුකෝ. මට කියන්න ධන 1 ගුණ කිරීම ධන 1. කීයද උත්තරේ? ධන 1යි. ධන 1යි. ධන 1යි ගුණ කිරීමනේ තියෙන්නේ. Oh, sir. ධන 1යි. ධන 1 ගුණ කිරීම ඍණ 1. කීයද? ඍණ 1. බොහොම හොඳයි. ධන 2 ගුණ කිරීම ධන 1. කීයද? ධන 2. බොහොම හොඳයි. ධන 2 ගුණ කිරීම ඍණ 1. කීයද? ලකුණ වෙනම යනවා, අගය වෙනම යනවා. ඍණ 2යි. පොඩ්ඩක් හිතලා හරි උත්තරේ දෙන්න. වෙලාව ගත්තට කමක් නැහැ. දැන් විභාගෙදි තමයි අපි ඉක්මනට හදාගෙන යනවා. දැන් ඉගෙන ගන්න වෙලාවේ වෙලාව අරගෙන හරි එක කියන එක වැදගත්.
ධන 3 ගුණ කිරීම ධන 1 කීයද? ධන 3යි. ධන 3යි. ධන 3 ගුණ කිරීම ඍණ 1 කීයද? ඍණ 3යි. ඍණ 3යි. බොහොම හොඳයි. දැන් ඔයාට පුළුවන් හැබැයි අමතක කරන්න එපා. මේක මතක තියාගන්න කොටසක්. දැන් ගණන් වල හැම එකම මතක තියාගන්න ඕනේ නැහැ. නමුත් මේ මූලික දේවල් මතක තියාගන්න වෙනවා. එහෙම නැතුව අපිට අනිත් ගණන් හදන්න බෑ. දැන් කියන්න ධන 2 ගුණ කිරීම ඍණ 2 කීයද? ඍණ 4යි සර්. ඍණ 4යි. බොහොම හොඳයි. මට කියන්න ඍණ 2 ගුණ කිරීම ඍණ 2 කීයද? ධන 4යි. බොහොම හොඳයි. ධන 3 ගුණ කිරීම ඍණ 2 කීයද? ඍණ 6යි සර්. බොහොම හොඳයි. ධන 1 බෙදීම ධන 1 කීයද? ධන 1යි සර්. ධන 1යි. ධන 1 බෙදීම ඍණ 1 කීයද? ඍණ 1යි. ඍණ 1යි. බොහොම හොඳයි. ඍණ 1 බෙදීම ඍණ 1 කීයද? ධන 1යි. ධන 1යි. බොහොම හොඳයි. ඍණ 1 බෙදීම ධන 1 කීයද? ඍණ 1යි සර්. බොහොම හොඳයි. ධන 2 බෙදීම ඍණ 1 කීයද? ඍණ 2යි. බොහොම හොඳයි. ධන 14 බෙදීම ධන 2 කීයද? ධන 7යි. ධන 7යි. බොහොම හොඳයි. ඍණ 14 බෙදීම ඍණ 2 කීයද? ධන 7යි. ධන 7යි. බොහොම හොඳයි. right. මට හිතෙනවා දැන් ඔයාලට ඒක හොඳට පුළුවන් කියලා. ගැටලුවක් නැහැ. දැන් ඊළඟ සැරේ කලබලයට උත්තර දෙන්නේ නැතුව කල්පනා කරලා බලලා උත්තරේ දෙන්න. එහෙම වුණොත් අපිට මෙතෙන්ට එන්න ඕනේ නැහැ ආපහු. හරිනේ? පැහැදිලිනේ? හරි සර්. හරි. E කොටස 2x ධන 3y සමානයි 12. පළවෙනි සමීකරණය. තුනයි x ඍණ 4y සමානයි 1. දෙවෙනි සමීකරණය.
මේක දැන් 2x තියෙනවා 3x තියෙනවා. කලින් විදිහට අපිට පුළුවන් මේක 3ෙන් වැඩි කරලා මේක 2ෙන් වැඩි කරලා මේ x ගේ සංගුණක දෙක සමාන කර ගන්න. ඒක නිසා පළවෙනි සමීකරණය වැඩි කරනවා 3ෙන්. ඒක ගන්නේ දැන් අපි මේ සමීකරණ දෙක අඩු කරලා හෝ එකින් එකක් අඩු කර එකකින් තව සමීකරණයක් අඩු කරලා මේ මොකක් හරි පදයක් ඉවත් කරගන්න ඕනනේ. එක්ක x එකක් ඉවත් කරගන්න ඕන. එක්ක නැත්නම් y පදයක් ඉවත් කරගන්න ඕන. ඒ ඉවත් කරගන්න නම් මේ x ගේ සංගුණකය මෙතන මේකට කියන x ගේ සංගුණකය කියලා. දැන් හිතන්නකෝ මේ 3x වෙනකොට 2x තිබුණායි කියලා මෙතන. හොඳද? එතකොට මේ 3x වෙනකොට 2x තිබුණා නම් කෙලින්ම එක අඩු කිරීම දෙකෙන් අපිට එනවා 2x අඩු කිරීම 2x ධන 3y අඩු කිරීම ඍණ 4y සමානයි 12 අඩු කිරීම 1 කියලා. එතකොට මේ 2x කැපිලා ගිහිල්ලා y විතරක් තියෙන සමීකරණයක් අපිට ඉතුරු වෙනවා. එතකොට මේක සුළු කළා අපි කියන එකට y යුක්ත කරනවායි කියලා y යුක්ත කළා යම්කිසි අගයක් අපිට ලබා ගන්න පුළුවන්. එතකොට උත්තරෙන් භාගයක් විසඳුවා වගේ. මොකද y ගේ උත්තරයක් අපි ඉලක්කම් වලින් ගන්නවනේ. නමුත් ඒ වැඩේ කරන්න වෙන්නේ මෙතන 2x තිබුණානේ. නමුත් මෙතන 2x නෙවෙයි තියෙන්නේ 3x. දැන් අපිට මෙතන 2යි මෙතන 3යි තියෙන නිසා අපිට ලේසිම වැඩේ තමයි මේ ඉලක්කමෙන් ගුණ කරනවා මේ දෙකම ඉලක්කම් දෙක මාරු කරලා ගුණ කරනවා. 2 ගුණ කරනවා 3ෙන් පල්ලෙහා තියෙන 3 ගුණ කරනවා 2ෙන්. එතකොට දෙකටම ලැබෙනවා 6. එතකොට උඩත් 6ix ඊළඟ එකත් 6ix. දැන් 6ix වලින් 6x අඩු කරන්න පුළුවන්. පැහැදිලිද? පොදු එකක් ගන්න. අන්න හරි. පොදු එකක් ගන්න. එතකොට තමයි අඩු කරාම මේ වගේ 6x අඩු වෙලා යනවා. මේව ඉලක්කම් වැඩි වෙයි. ඒක අපිට ප්‍රශ්නයක් නෑ. අපිට ඒක පස්සේදී y යුක්ත කරනකොට විසඳලා යයි. නමුත් අපිට මෙතන x එක අයින් කරගන්න නම් මේ දෙක සමාන කරගන්න ඕන. පැහැදිලිද? හරි. මට තේරුන්නේ නැහැ කීප එක. ඔව් මේ සමීකරණය 3ෙන් ගුණ කරනවා. ඔන්න දැන් බලා ගන්නකො කරන හැටි. ඒතර ඔයාලට තේරෙයි. හොඳට බලා ගන්නකො. පළවෙනි සමීකරණය ගුණ කරනවා 3ෙන්. කීයද එන්නේ? 6x. කීයද? 6x. ඊට පස්සේ ගන්න 9යි පයිස. 9යි y. ඊට පස්සේ 36යි. ඔව්. ඒක සුළු කරන්නේ නැතුව නිකන් තියාගත්තත් කමක් නැහැ. මොකද හේතුව මේවා ආයි කැපිලා යනකොට ලේසියිනේ අපිට. අන්තිම උත්තරයට විතරක් සුළු කරාම ලේසියි. හොඳ? මුලදී ගුණ කරලා ලොකු ඉලක්කමක් ගත්තොත් ආයි අපිටම තමයි ඕක බෙදන්න වෙන්නේ. දැනට එහෙම ලියාගත්තට කමක් නැහැ. හරි. දැන් මේක හරි. දැන් මම කියනවා දෙවෙනි සමීකරණය. ඒ කියන්නේ මේක. මේක තමයි දෙවෙනි සමීකරණය. ගුණ කරනවා 2ෙන්. දෙවරක් 3 කීයද? මේ 6ix. ඊට පස්සේ 5
ඍණ 8යි. ඔව්. ඇයි ඒ 18යි y කියලා කිව්වේ? කල්පනාවෙන් ඉන්න ඕන. අපි මේ දෙවෙනි සමීකරණය තමයි දෙකෙන් වැඩි කරේ. හරි. ඊට පස්සේ දෙකයි. කොහොම හොඳයි. දැන් ඔයාට පුළුවන් හොඳට. නමුත් අර ඉවෙලේ කරන එක දැන් කරන වැඩේ අමතක වුණොත් ඒක වරදිනවා. දැන් පිහියක් අතට ගත්තොත් හැන්දක් අතට ගත්තයි කියලා හිතාගත්තොත් එහෙම ඉවරයි. පිහිය අතට ගත්තා නම් අතට ගත්තේ පිහියයි කියලා මතක තියාගන්න ඕන. අන්න ඒ වගේ දෙයක්. දෙවෙනි සමීකරණය අතට ගත්තා නම් මේ අතේ තියෙන දෙවෙනි සමීකරණය කියන එක කල්පනාවේ තියෙන්න ඕන. ඒකට ගිහිල්ලා මේ තුන්වෙනි සමීකරණ එකක් ආදේශ කරොත් එහෙම වරදිනවා. ඒතර අර පිහියෙන් අත කැපෙනවා. ඒක ඇයි හන්ද කියලා හිතන් ඉන්නේ. පැහැදිලි නේ? මේ කන්න ගියත් එහෙම පිහිය දාලා කන්න ගියොත් ඉවරයි ඉතින්. හරි. දැන් මොකද මම කරගත්තේ? මෙන්න මේ මෙතන තියෙන මේ 6ට මෙතන තියෙන මේ 6ට මේ 6 සමාන වෙන විදියට මේක 3ෙන් ගුණ කරා මේක 2ෙන් ගුණ කරා. මේක ට්‍රික් එකක්. දැන් ඒක හදනකොට මේ මොනවාද අපි හිතමු මේ තේකක් නෙවෙයි. පොතේ එකක් හදනකොට සීනි වැඩි වුණා. සීනි වැඩි වුණා දැන් බොන්න බෑ. දැන් මේක විසි කරන්න නැතුව අපිට කරන්න දේවල් තියෙනවනේ. තව නිකන් තේ ටිකක් සීනි නැති තේ ටිකක් දාලා ඒ සීනි රස අඩු කරන්න පුළුවන් නේ. ඒ වගේ මේක ට්‍රික් එකක්. මොකද්ද අපි කරේ? මෙතන සමාන සංගුණක ලැබෙන විදියට මේ එක සමීකරණය දෙක සමීකරණය සකස් කරා. ඒක සකස් කරන්න කල්පනාවේ තියෙනවා. මෙතන 2යි මෙතන 3යි තියෙනවා නම් මේ දෙක 3ෙන් වැඩි කරාමත් 6. මේ 3 2ෙන් වැඩි කරාමත් 6. ඒක පුරුදුනාම ලේසියි. පැහැදිලිද? ඔව් සර්. ඒ වගේම මෙතෙන්ටත් කරන්න පුළුවන් මේක. මෙතන මොකද කරන්නේ? 4 3ෙන් වැඩි කරාමත් 12යි. 3 4ෙන් වැඩි කරාමත් 12යි. එහෙනම් මේ y ඉවත් කරනවා නම් අපි මොකද කරන්නේ? පළවෙනි සමීකරණය 4ෙන් වැඩි කරනවා. දෙවෙනි සමීකරණය 3ෙන් වැඩි කරනවා. ඒතර දෙකේම සංගුණකයේ මෙතන 6යි 6යි ආවා වගේ මේක එනවා 12යි 12යි. පැහැදිලිද? ඔව්. දැන් මොකද කරන්නේ? දැන් ඔන්න අලුතෙන් සමීකරණ දෙකක් ලැබිලා තියෙනවා. 3යි 4යි. දැන් අපි කරන්නේ මේකත් 6x මේකත් 6x කියන්න පුළුවන් මොකද කරන්න ඕන කියලා. 6x කපා ගන්න. කපා ගන්න නම් අපි සමීකරණ දෙකට මොකද කරන්න ඕන? එකකින් එකක් අඩු කරන්න ඕන. හරි 6x වලින් 6x අඩු කරාම බිඳුව වෙනවා. ඒක නිසා තුන්වෙනි සමීකරණය අඩු කිරීම හතරවෙනි සමීකරණය. එතකොට ලැබෙනවා 6x අඩු කිරීම 6x. ඊළඟ පදේ ධන 9y අඩු කිරීම ඍණ 8y සමානයි 36 අඩු කිරීම 2 ඔව් හරි. දැන් මේක සුළු කරගමු. දැන් බලන්න මේ 6ix එතකොට මේ 6x හරි ලේසියෙන් කැපිලා යනවා. දැන් අපි මේක අපි ලේසි කරගත්තා. සීනි අඩු කරගන්න වතුර දැම්මා වගේ මේ 6x වලට ඍණ 6x වෙන ක්‍රමයක් පාවිච්චි කරලා අපි මේ x එක මේ සමීකරණයෙන් අයින් කරගත්තා. දැන් අපිට ලේසි. දැන් y විතරයි තියෙන්නේ. අනිවාර්යයෙන්ම මේක සුළු කරාම y ට උත්තරයක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. හරි.
දැන් එතකොට කියන්නකො 9යි y ඍණ 8යි. දැන් අන්න අර ಗುಣ කිරීමේ ලකුණේ උමනාව තියෙනවා. මෙතන ඍණ තියෙනකොට මෙතන අපි හිතා ගන්න ඕනේ ඍණ 1 තමයි මෙතන තියෙන්නේ කියලා. ඉලක්කමක් නැතිකොට ඍණ 1. ඍණ 1 ಗುಣ කිරීම ඍණ 8යි y. එමය හිතාගන්නේ. එතකොට කීයද? ධන ධන 8යි වගේ. බොහොම හොඳයි. දැන් ඔයාලට පුළුවන්. හැබැයි ගණන් ටිකක් වැඩිපුර හදන්න ඕන. එතකොට තමයි මේක හොඳට මතකෙට යන්නේ. පුරුද්දට යන්නේ. දැන් එක සැරයක් තේ හදන්න හිමීට කියලා දෙන්න පුළුවන්. තේ හැඳි එකක් දාන්න මොන හරි පිටි හැඳි එකක් දාන්න තේකොළ හැඳි එකක් දාන්න කියලා හිමීට කියලා හදනවා. එයා පළවෙනි සැරේට හදනවා. නමුත් ආයෙ කරේ නැතුනොත් ඒක අමතක වෙලා යනවා. ඒ වගේ දැන් ඔයාලට මේක ක්‍රමේ පුළුවන්. හැබැයි ටිකක් වැඩිපුර ගණන් ටිකක් හදන්න ඕන හොඳේ. මේ දැන් මම අභ්‍යාස කරන්න කිව්වම මේ අභ්‍යාස ටික ඔක්කොම කරන්න ඕන. උත්සාහ කරන්න ඕන. වැරදුනාට කවන්නේ උත්සාහ කරන්න ඕන. වැරදිච්ච ඒවා හරි ගස්සගෙන ආයෙ උත්සාහ කරලා හදන්න ඕන. එතකොට ඔයාලට සීනවේ D එකක් වුණත් ගන්න පුළුවන් ලේසියෙන්ම කිසි ප්‍රශ්නයක් නැතුව. මොකද ඔයාලට මූලික ටික තේරෙනවනේ. ඒක නිසා පුරුදු වෙන එක විතරයි තියෙන්නේ. හරි. සමානයි කීයද? 36 ඍණ දෙකක් අඩු කරන්නේ නැහැ. 36න් දෙකක් අඩු කරන්න ඕන. එහෙම නැත්නම් 36 ඍණ 2. 36 ඍණ දෙකක් අඩු කරනවා කියන්නේ ආයතරයක් දෙකක් එකතු වෙනවා කියන එක. 36 අඩු කිරීම ඍණ දෙක කිව්වොත් මේක. 36 ඍණ 2 එච්චරයි කියන්නේ. පැහැදිලිද? කීයද එතකොට? 34. දැන් කියන්න සුළු කරලා. දැන් මේක සුළු කරගෙන යන්න තියෙනවා. ඔව් y නේ y පදන එකතු කරනවා. 17යි y. 17යි y. සමානයි 34. දැන් මොකද කරන්නේ? 17න් බෙදෙනවා. කොහොම හොඳයි. කීයද? y සමානයි 2යි. කොහොම හොඳයි. සරලයිනේ? දැන් මොකද කරන්නේ? ආදේශ කරගන්න. හරි බොහොම හොඳයි. y සමානයි 2. මොකේද ආදේශ කරන්න ඕන ඔයාලට? ටයිම්ස් දාන්න පුළුවන්. පළවෙනි සමීකරණය. කියන්න. x ගන්න 3 උඩ කිරීම කීයද? ඔව්. ධන දෙක කියන්නේ දෙකයි. ඉතින් ධන කෙල් ලියන්න ඕනේ නැහැ මෙතන. හරි ඍණ තිබුණොත් තමයි විශේෂයෙන් ලියන්න ඕනේ. ප්‍රතිපල ඉලක්කම මෙහෙම 36 තිබුණොත් ධන තමයි කොහොමද? ඍණ නම් තමයි ඍණ කියලා දාන්න ඕන. හරිනේ? ඔව්. හරි ඊට පස්සේ 12 සමානයි 12. සමානයි 12. ඊට පස්සේ 1x හ්ම් හ්ම් සමානයි 6යි. හරි සමානයි 12. 12. ඊට පස්සේ 1x මොකද? 1x
දෙකයි x. හය අනිත් පැත්තට ගියාම ඍණ වෙනවා. එතනදී ඔව් මොකක්ද මම ලියන්න ඕනද මෙතන? සමාන ලකුණු. සමාන ලකුණු. ඊට පස්සේ 12 12 12 රින 6 6. හරි. ඊට පස්සේ 2x සමානයි 6. 6. ඊට පස්සේ ඒක දෙකෙන් බෙදෙන්න. මෙහෙම. ඔව් සර්. හරි. ඊට පස්සේ x සමානයි 3. බොහොම හොඳයි. එතකොට උත්තරේ වෙන්නේ x සමානයි 3 y සමානයි 2. හරි. ලියා ගන්න අවශ්‍ය නැහැ නේද? වීඩියෝ එක බලන්න පුළුවන් නේද? පුළුවන් සර් මේ මම ප්‍රැක්ටිස් කරනම් මේ ඔව් ඔයාට ලියා ගන්න එක මට හිතෙනවා ලියාගත්තත් කමකුත් නැහැ කියලා එකක් වගේ අඩු ගානේ. සර් මම ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්නද? right. මෙතන කීයක් තිබුණේ 2x තර 3යි නයි. හරි. හරි සර්. හරි. සර් මේ වීඩියෝ එක රෙකෝඩ් එක දානව නේද? මම ඒවලුත් බලා ගන්නම්. පුළුවන් දාන්න පුළුවන්. හරි සර්. මේ සමීකරණ සර් හදලා ප්‍රැක්ටිස් සෙන්ඩම වෙනවනේ. ඔව්. නැත්තම් පේපර්ස් වල තියෙන ගැටලු විසඳුමකට උත්තරේ හරියන්නේ නැහැ නේද? හරියන්නේ නැහැ. ඔව්. F 3යි a ධන 12 සමානයි 2යි b 13 ධන 2යි a සමානයි 3යි b 1 2 කියන්න පුළුවන් මොකද කරන්න ඕන කියලා. දැන් පළවෙනි සමීකරණය දෙකෙන් ගුණ කරගන්නවා. කියන්න. ඉවරක් තුන 6යි. හරි. ඊළඟ ඉවර තුන 27යි. හරි. ඊළඟ සර් 4යි b වෙනවද සර්? 4යි b වෙනවා. එතකොට වෙනවා. ඔව්. සමානයි 4යි b. හරි. ඊට පස්සේ දැන් සර් තුන්වෙනි සමීකරණය නේද සර්? ඔව් ඒක තුන්වෙනි සමීකරණය. හරි. ඊළඟට අපි පහළ දෙවෙනි සමීකරණය ගුණ කරගන්න ඕනේ. තුනේ සර්. හරි. ඊට පස්සේ 13 39 සර්. හරි. 39යි
ධන තුන්වර දෙක 6යි අයයේ සමානයි තුන්වර තුන 9යි b. 9යි b. බොහොම හොඳයි. හතරවෙනි සමීකරණය. හරි. දැන් අපි හතරවෙනි සමීකරණයෙන් අඩු කරගන්න ඕනේ තුන්වෙනි සමීකරණය. බොහොම හොඳයි. අයියෝ ඒක ලියන්න ඕනේ නැහැනේ. ඔව්. හරි. ඊට පස්සේ 24ක් අඩු කරගන්න ඕනේ. ඉස්සෙල්ලා 24ක්. 15. 15. හරි. ඊට පස්සේ 9න් 4ක් දිනවම 5යි b. හරි b. 5යි b. ඔව්. ඊට පස්සේ අපි 15 බෙදා ගන්න ඕනේ 5න්. හරි. 15 5න් බෙදා ගන්න ඕනේ. ඒතර b සමානයි 3යි. හරි. බොහොම හොඳයි. දැන් හරි මේ මෙතනදී වික අමාරුම ගාන තමයි මේක. ඔයාලගේ හැදුවනේ තනියම හොඳයි. දැන් මේක ප්‍රැක්ටිස් කරන්න විතරයි තියෙන්නේ. දැන් ඔයාලට සමගාමී මේ જાතිය සමගාමී සමීකරණ විසඳන්න පුළුවන්. තාම භාගයයි ඉතිරි ටිකක් බලමු. ඊට පස්සේ මොකද කරන්නේ? පළවෙනි සමීකරණයට ආදේශ කරගන්න ඕනේ මේ b. ඔව් මම ඔයාලට දෙයක් කියන්නම්. මේ ඔව් හරි පළවෙනි සමීකරණයට ආදේශ කරන්න. හරි. b සමානයි 3 එකෙහි ආදේශයෙන් දැන් මේ ලියාගන්නේ අපිටම අමතක වෙනකොට තමයි මේක ලියාගන්නේ. නැත්තම් ටික වෙලාවක් ලියන් යනකොට අපිට මතක නැහැ මොකද්ද කරේ කියලා. සහ බලන කෙනාට බලා ගන්න. ඒතර බලන කෙනාත් දන්නවා මෙයා මේක තමයි කරන්න උත්සාහ කරලා තියෙන්නේ කියලා. ඒතර බැරි වෙලාවත් ඒ කරන් යන එකේ මොකක් හරි වැරදුනොත් ඔයා මේක උත්සාහ කරාට වෙනම ලකුණක් හම්බ වෙනවා. ඒ ඉඳාර හදන ක්‍රමය වැදගත්. දැන් මොකක්ද දෙන්නේ ඊට පස්සේ? 3a 3a ධන ධන 12 සමානයි සමානයි 1 2 ගොඩ කිරීම 3. 3 බොහොම හොඳයි. ඊට පස්සේ 3a ධන 12 සමානයි 2 3 6යි. හරි. ඊට පස්සේ 3a සමානයි මේ ධන 12 එහා පැත්තට ගියාම ඍණ වෙනවා. 6 ඍණ 12 වෙනවා. ඔව්. ඍණ 12 ඊට පස්සේ මේ ධන 12 එහා පැත්තට ගෙනියනවා ඍණ 12යි. 6 ධන 6ක් නේ සතිය. ධන 6ක් තියෙනවා. ධන 6ක් තියෙනවා. ඍණයි ධනයි ඒ ಗುಣ කරාමනේ ඍණ වෙන්නේ. එතන ಗುಣ කිරීමක් නෙමෙයි කියන්නේ. ධන වෙන්නේත් නැහැ. ධන වෙන්නේත් නැහැ ඍණ ගාන වැඩි යගේ. එතන මොකද කරන්නේ? ඍණ 12 ධන 6 තියෙනකොට වැඩි පැත්ත තියෙන ඍණනේ. 12න් 6 අඩු කරලා ඍණ කියලා දානවා. ඇයි වැඩි කෑල්ල ඍණනේ? ඔව් සර්. මතකයිනේ? ඔව් සර් ධන 6ක් අඩු කරනවා. කියලා ඍණ 6 දාන්නේ. ඍණ 6 දාන්න ඕන. හරියට හරි. දැන් 3a සමානයි b
හරි. එතනම 3. මෙහෙම. ඔව්. එකයි ඒ සමානයි සර් ඍණ ඒ සමානයි එක සර්. ඒ සමානයි ඍණ 2. බොහොම හොඳයි. එතකොට උත්තරේ එනවා A සමානයි ඍණ 2, B සමානයි 3. B සමානයි 3. එහෙම උත්තරේ ලියන්න ඕන අන්තිමට. හරි. හරි දැන් ඔයාලට ඒ කොටස පුළුවන් හොඳට. ස්ක්‍රීන්ෂොට් එක ගහන්න කියන අමතක වුණා මට. ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න විසින් ගන්න. උඩ ටික මැකුවා හැබැයි මම. ඔයා මෙතන ඉඳන් කරා. මතක් වෙන්නේ ගාන තියනවනේ පොතේ. එන්න මම මේ ටික ලියනකම්. එක ගුණ කිරීම 2 නේ. හරි. ගාන ලියන්නද මම ඔන්න ටක් ගාලා. 3යි A ධන 12 සමානයි 2යි B 1 13 ධන 2යි A සමානයි 3යි B 2. හරි. හරිනේ. හරි. දැන් මේ සමගාමී සමීකරණ විසඳන ආකාරය පාවිච්චි කරලා අපිට පුළුවන් අපිට එදිනෙදා තියෙන ගැටලු විසඳන්න මේක පාවිච්චි කරන්න. දැන් අපි දැන් ඉස්සරලා කරේ කෙලින්ම පොතේ තියෙන ගානක් හදපු එකනේ. එහෙම නෙවෙයි. අපි එදිනෙදා වැඩ කටයුතු කරගෙන යනකොට මොන හරි ප්‍රශ්නයක් ඇති වුණොත් අපිට මේ මොන හරි දෙයක අගය හොයාගන්න අපිට මේ සමගාමී සමීකරණ පාවිච්චි කරන්න පුළුවන්. එහෙම උදාහරණ කීපයක් තමයි දැන් අපි ඊළඟට බලන්න යන්නේ. ඔව්. එතකොට මේ දෙවෙනි ප්‍රශ්නේ කියනවා අපි නිතර ප්‍රශ්නයක් විසඳන්න යනකොට දැන් අපි රචනාවක් ලියනකොට කටු සටහනක් ඒ කියන්නේ මේ කෙටි සටහනක් ගහ ගන්න ඕනේ මුලින්ම රචනාව පළවෙනි ඡේදයට මොකක්ද දෙන්නේ හැඳින්වීම දෙවෙනි ඡේදයට එන්නේ මේකේ මොන හරි තව විස්තරයක් තුන්වෙනි ඡේදයට මොන හරි එහෙම දාගන්න කෙටියෙන් අපි ඒ වගේ ගානකත් දැන් ගානක් මෙතන ඡේදයක් වගේනේ තියෙන්නේ මේ ගාන ওই ඡේදෙම අපිට හිතේ තියාගන්න බෑනේ කෙටියෙන් අපි දාගන්නවා මොනවද කරුණු කියලා. එතකොට ගාන හිතන්නයි ගාන හදන්නයි පහසුයි. ඒක අපි පුරුදු වෙන්න ඕනේ. සරත් ළඟ රුපියල් 2 හා රුපියල් 5 කාසි 20ක් තිබේ. අපි කෙටියෙන් දාගන්නවා. 2 හා 5 කාසි 20ක් තියෙනවා. නිකන් අපිට දල වශයෙන් ඉලක්කම් ටික මතක් වෙන මෙහෙම ලියා ගන්න. ඒක ශේෂ අංකණයක් කියලා එකක් නෑ. තව කෙනෙක් මේක ලියන්නේ වෙනත් විදියකට වෙන්න පුළුවන්. ඒ වායේ මුළු වටිනාකම රුපියල් 55ක්. 55 කියලා ලියාගත්තා. සරත් ළඟ ඇති රුපියල් 2 කාසි ගණන x. 2 කාසි ගණන x.
රුපියල් 5 කාසි ගන්න y. ලෙස සලකා පළවෙනි කොටස කියනවා දී ඇති තොරතුරු දැක්වීමට සමීකරණ දෙකක් ලියන්න. ඒ කියන්නේ මේ කියපු කරුණු පාවිච්චි කරලා මේ දීලා තියෙන කරුණු එහෙම නැත්නම් ඒකට කියනවා දත්ත පාවිච්චි කරලා අපිට සමීකරණ දෙකක් ලියා ගන්න කියලා කියනවා. මොනවද අපිට ලියා ගන්න පුළුවන්? අපිට කිව්වා පළවෙනි වාක්‍යයෙන් සරත්නංග රුපියල් 2 හා රුපියල් 5 කාසි 20ක් තියෙනවායි කියලා. ඒතකොට සරත්නංග 2 කාසි x ප්‍රමාණයක් තියෙනවා. 5 කාසි y ප්‍රමාණයක් තියෙනවා. ඒතකොට ඔයාලට කියන්න පුළුවන් එක සමීකරණයක් මේ කරුණු තුන පාවිච්චි කරලා 2x ඩබල් 5y හරි. ඔයා ඒක කොහොමද කිව්වේ? කලින් හදලා තියෙනවද මේ ගාන? ඒකකට පොඩ්ඩක් මතකයි අර ඔලෙව කාලේ ඉගෙන ගත්තා. හරි හරි. ඔව් ඔයක හරි. හැබැයි ඔයා මම ටිකක් හිතනවා කටපාඩමින් කිව්වේ කියලා. මොකද දැන් ඉස්සෙල්ලා කියපු කාරණාවට අනුව මේක ඉස්සෙල්ලා ඉන්නේ x ධන y සමාන 20යි කියන එක. මම ඒකෙන් වාගෙන් ඇහුවේ. මොකද හේතුව මේ තියෙන දෙකේ කාසි ගණන. දෙකේ කාසි ගණන. මෙතන y කියන්නේ පහේ කාසි ගණන. එතකොට අපිට කියනවානේ පළවෙනි වාක්‍යයේම සරත් ළඟ රුපියල් 2 කාසි හා රුපියල් 5 කාසි 20ක් තියෙනවා කියලා. එතකොට 2 කාසි ගණනයි 5 කාසි ගණනයි එකතු වුණාම 20යි. ඒක තමයි ඉස්සෙල්ලා දීලා තියෙන කරුණ. ඔයා පස්සේ කීප එක හරි. හැබැයි ඒක කියලා තියෙන්නේ පහු වෙලා. ඒ වායේ මුළු වටිනාකම රුපියල් 55යි. එතකොට මුළු වටිනාකම ඉන්නේ කොහොමද? 2 කාසි ගන්න දෙකෙන් වැඩි කරන්න ඕනේ. එතකොට රුපියල් ගානේ ඒක පැහැදිලිනේ. එතකොට y මේ 5 කාසි y තියෙනවා නම් ඒ 5 කාසි වල වටිනාකම එන්නේ 5යි y වලින්. එතකොට කියනවා මේ දෙකේ එකතුව 55යි කියලා. එතකොට මේ දෙක තමයි සමීකරණ දෙක. පැහැදිලි නේද ඒක? ඔව් සර්. හරි. දැන් ඉතින් ගාන හැදුවා වගේ තමයි. කලින් වගේ විසඳන්න තියෙන්නේ මේක. මොකද කරන්න ඕන? ඉතින් ගුණ කරගන්න ඕනේ. මොකද්ද? ඒ වුණ සම්පූර්ණ. කියන්නේ x දෙකම හ්ම් මුළු සමීකරණයමනේ දෙකෙන් ගුණ කරන්නේ. x විතරක් ගුණ කරලා හරියන්නේ නැහැ. දැන් අපි කලින් කරේ 2යි y. 2යි y. සමානයි 40. බොහොම හොඳයි. ඊට පස්සේ මොකද්ද? එක ගුණ කරගන්න. එක් පළවෙනි සමීකරණය ගුණ කරගන්න ඕනේ. පළවෙනි සමීකරණය ගුණ කරගන්න අගයක් නැති නිසා සර් කොහොමද ගුණ ඉතින් ගුණ කරගන්න ඕනේ නෑනේ. 2x 2x තියෙනවානේ. ඔව් ඔව් සර්. දැන් මොකද කරන්නේ?
අපි ගුණ කරන දෙකම ගුණ කරේ මේ සංගුණක සමාන කරගන්නනේ. දැනටමත් සංගුණක සමානව ඇවිල්ලානේ අපිට. ඔව්. සංගුණක සමානව ඇවිල්ලා නිසා මොකද අපිට කරන්න පුළුවන්? අපිට පුළුවන් දැන් මේ පළවෙනි සමීකරණයෙන් දෙවෙනි සමීකරණය කෙලින්ම අඩු කරන්න. එතකොට x අයින් වෙලා යනවද? yes sir. 1 අඩු කිරීම 2. එනවා 2x කියන 2x බිඳුවයි sir. බිඳුවයි. ඊට පස්සේ නෑ නෑ 2y වලින් 5y නෙමෙයි අපි එකෙන්නේ 2 අඩු කරේ මාරු කරගන්න එපා. ඔව් 15යි 3y සමානයි 15යි. ඊට පස්සේ කීයද? හා 3යි. y සමානයි 15 බෙදීම 3 සමානයි 5යි. 5යි. හරි. ඊට පස්සේ y සමානයි 5 කෙහි ආදේශයෙන් මොකක්ද දෙන්නේ? 2x අන්න බලන්න ආදේශ කරනකොට බලන්න මේ එකේ ආදේශ කරනකොට වඩා දෙකේ ආදේශ කරන එක ලේසියි කියලා අර පේනවද? මේක දෙකෙන් වැඩි කරන්න ඕන, ඊට පස්සේ දෙකෙන් බෙදන්න ඕන, මේක පහෙන් වැඩි කරන්න ඕන. මෙතන තියෙන ඉලක්කමත් ලොකුයි. මෙන්න මේ දැන් ඒවා විභාගෙට යන වැදගත් වෙනවා. අපිට මේ ලේසි එකේ තමයි ආදේශ කරන්නේ. එහෙනම් එකේ ආදේශ කරන්නේ නැතුව අපි දෙකේ ආදේශ කරමු. පැහැදිලි නේද? හැබැයි එකේ ආදේශ කරත් ඒ උත්තරේම ලැබෙනවා. අපිට පස්සේ මේ අගයන් දෙක ආවම දාලා බලන්න පුළුවන් මේ උත්තරේ එනවද කියලා. දෙකේ ආදේශයෙන් මොකක්ද දෙන්නේ? x ධන 5 සමානයි 20. ඊට පස්සේ x සමානයි 20 ඍණ 5. සමානයි 15. හරි. ඒතර උත්තරය x සමානයි 15යි y සමානයි 5යි. මේක තමයි උත්තරේ. එතකොට අපිට ඕන නම් මේව ආදේශ කරලා මේ උත්තර හරිද කියලා බලන්න පුළුවන්. දැන් අපිට මේ ගාන හදාගෙන ආවම මේ උත්තරේ ලැබුණානේ. අපිට නිකන් තහවුරු කරගන්න ඕන නම් මේක ආදේශ කරාම මේක සමාන වෙන්න ඕන. දැන් මේ දෙවෙනි සමීකරණය ගත්තොත් දෙවෙනි සමීකරණය ආදේශ කරොත් x කීයද? 15යි. ධන y කීයද? 5යි. එතකොට 15 ධන 5 20 ලැබෙනවා. ඒ කියන්නේ ඒක හරිය. මේකේ ආදේශ කරොත් දෙවරක් x කියන්නේ දෙවරක් 15. ධන පස්වරක් y කියන්නේ පස්වරක් 25යි. පස්වරක් 5 25යි. සමානයි කීයද? 55යි. ධන 25 55. දැන් 55 තියෙනවනේ මෙතන. ඒ විදිහට අපි කලින් හදපු හැම එකම මේ සමීකරණ දෙකේම ආදේශ කරලා ඕනනම් හරි වැරදි බලා ගන්න පුළුවන්. අපිට විභාගයේ කාලය තියෙනවා නම් මේ ගාන හරියට හැදුනද කියලා බලා ගන්න ඕන නම් එහෙම කරාට කමක් නැහැ. වෙලාව තියෙනවා නම්. හරිනේ. මේක ඕනේද? ෆොටෝ එකක් ගන්න ඕනේද? හරි. හරි.
පස්සේ තුන්වෙනි ගාන කියනවා මාළනී හා නාලනී ළඟ යම් මුදල් ප්‍රමාණ ඇත. මොන මාළනී කියලා කෙනෙක් ඉන්නවා නාලනී කියලා කෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ ගාව යම්කිසි මුදල් ප්‍රමාණ තියෙනවා. මාළනී ළඟත් නාලනී ළඟත් ඇති මුදල් වල ඓක්‍යයට රුපියල් 30ක් එකතු වූ විට මුළු මුදල් රුපියල් 175ක් වේ. මාළනී ළඟ තියෙන එකයි නාලනී ළඟ තියෙන එකටයි 30ක් එකතු වුණාම 175ක් වෙනවලු. නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදලේ දෙගුණයට වඩා 95ක් අඩු වෙයි. නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදලට නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදලේ දෙගුණයට වඩා ඒ කියන්නේ 2ට වඩා 95ක් අඩු වෙනවා. මාළනී ළඟ ඇති මුදල xද මාළනී ළඟ ඇති මුදල xද නාලනී ළඟ ඇති මුදල yද යයි සලකා ඊයේ තොරතුරු භාවිතා කොට සමීකරණ යුගලයක් ලියන්න. ඒක දැනටමත් මම ලියලා ඉවරයි ගාන කියවගෙන යනකොට. නමුත් xy අසුරෙන් යහන්නේ හරියට අපි ලියන්න ඕන අහලා තියෙන විදියට. ඒතර දැන් අපි ආපහු බලමු. මාළනී ළඟ තියෙන මුදල් ප්‍රමාණය x කියලා ගන්නලු. ගාන කියන්නේ එහෙමනේ. නාලනී ළඟ තියෙන මුදල් ප්‍රමාණය y කියලා ගන්නලු. ඊට පස්සේ අපි අහලා තියෙන එකට උත්තර දෙමු. මාළනී හා නාලනී ළඟ යම් මුදල් ප්‍රමාණ ඇත. මාළනී ළඟත් නාලනී ළඟත් ඇති මුදල් වල ඓක්‍යයට රුපියල් 30ක් එකතු වූ විට මුළු මුදල 175ක් වේ. ඒකෙන් ඔයාලට කියන්න පුළුවන් සමීකරණය හරි. මාළනී හා නාලනී ළඟ යම් මුදල් ප්‍රමාණ ඇත. එතකොට ගානේ අන්තිමට කියනවා මාළනී ළඟ ඇති මුදල x කියලා ගන්නලු. නාලනී ළඟ ඇති මුදල y කියලා ගන්නලු. ඊට පස්සේ ගානේ මුලට ගියාම කියනවා මාළනී ළඟ නාලනී ළඟ ඇති මුදල් වල ඓක්‍යයට රුපියල් 30ක් එකතු වූ විට මුළු මුදල 175ක් වෙනවලු. දැන් ඕකෙන් සමීකරණයක් කියන්න පුළුවන්ද? x ධන y සමාන 175 නෑනේ. x ධන y ට තව 30ක් එකතු කරාම තමයි 175 කියන්නේ. දැන් ඔයාට ගාන කියවන්න උතන පේන්නේ නෑනේ. ඒ හින්දා හිතෙන් හිතා ගන්න අමාරුයි. මේ ඒකයි අමාරු වෙනව නැත්තේ. නමුත් ගාන කියවනකොට පුළුවන් වෙයි. මොකද තමන් ගාව තියෙනවනේ ඒක. මම ගාන ලියන ගමනොත් ඒක මට අහු වෙන හින්දා ලියාගත්තා. ඊට පස්සේ කියනවා නාලනී ළඟ ඇත්තේ බලන්න මේ සමීකරණය කියන්න පුළුවන්ද කියලා. නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදලේ දෙගුණයට වඩා 95ක් අඩු වෙනවා. පොත තියෙනවා නම් පෙරලා ගත්තට කමක් නැහැ ගාන. පිටුව 58. දැන් පොත නෑ මේ පොත ගත්තේ නේම සාමරේක තියෙන්නේ. එහෙනම් කමන්නේ. මේ බලන්න කොහෙද මේ කියන්න පුළුවන්ද කියලා. නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදලේ දෙගුණයට වඩා 95ක් අඩු වෙනවා. මේ කරුණු ටික ඔක්කොම මම මෙතන දාලා තියෙනවා. ඔයාලට මේවා පාවිච්චි කරගන්න පුළුවන්.
නෑ. සර්. ඔව් මෙහෙමනේ කියන්නේ. මෙහෙමයි හදන්නවා. දැන් මාළනී ළඟ x තියනවලු. ඔව්. ඒක මම මෙතනින් පෙන්නුවානේ. මාළනීට m දාලා m ඉස්සරහින් x දානවා. එතකොට ඒක අපේ මතකයට යනවා මාළනී ළඟ තියෙන x කියලා. නාලනී ළඟ තියෙනවනේ y. ඒක අපි මතකයට යන්න ඕනේ හින්දා මෙහෙම n දාලා y කියලා දාගත්තා. දැන් මට ඒක මතකයි. ඊට පස්සේ මෙමීටර වාක්‍යය ආපහු කියවන්නයි තියෙන්නේ. කියන්නේ මොකද්ද? නාලනී ළඟ ඇත්තේ නාලනී ළඟ තියෙන y ප්‍රමාණය. හොඳද? කියනවා නාලනී ළඟ ඇත්තේ මාළනී ළඟ ඇති මුදල වගේ දෙගුණයට. ඒතර මාළනී ළඟ තියෙන මුදල දෙගුණයක් කියන්නේ කීයද? මාළනී ළඟ x තියනවලු. මාළනී ළඟ තියෙනවා x. එහෙනම් මාළනී ළඟ තියෙන ප්‍රමාණය වගේ දෙගුණයක් කියන්නේ කීයද? 2x. මේ 2xට 95ක් අඩු වෙන්නලු. එතකොට ඍණ 95. එතකොට 2x වලින් 95ක් අඩු කරාම නාලනී ළඟ තියෙන ප්‍රමාණයට සමාන වෙනවලු. දැන් පැහැදිලිද? ඔව්. එතකොට වචනයෙන් කියන ඒවා සමීකරණයකට පෙරලා ගන්න අපි යන්න එහෙම කල්පනාවෙන් ඒ දත්ත ටික ලියා ගන්න ඕන. පැහැදිලි නේ? හරි. දැන් සමීකරණ දෙකක් ලැබිලා තියෙනවා. 1යි 2යි. දැන් බලන්න ගානේ අමාරු කොටස ඇත්තටම මේ සමීකරණ දෙක ලියා ගන්න එක තමයි අමාරු කොටස. විසඳන එක දැන් අපි කරලා පුරුදු වුණානේ. විසඳන එක දැන් ලේසි. දැන් අපි පුරුදු වෙන්න ඕන හරම ගානක් දුන්නාම සමීකරණ ලියන්නේ කොහොමද කියලා. ඒක තමයි අපි ගණිතයේ ඇත්ත ජීවිතයේදී පාවිච්චි වෙනවා කියන්නේ අන්න ඒක. මේ කොටස සුළු කිරීම විතරයි. මේක විසඳන එක ගණිතයේ සුළු කිරීම. එතකොට සුළු කිරීම විතරක් නෙවෙයි මේ ටික තමයි මේ applied maths භාවිතය. ඒතර මේ භාවිත කරන හැටි අපි දැනගන්න. එතකොට තමයි maths වලින් අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් කියන්නකො මේක විසඳන්නේ කොහොමද කියලා. ඔව් සමීකරණ දෙකට මොකද අපිට කරන්න පුළුවන්? එකකින් ගුණ කරගන්න තුන්වෙනි සමීකරණය දාන්න. මොකෙන්ද ගුණ කරන්නේ? මොකද ගුණ කරන්නේ දෙකෙන්? පළවෙනි සමීකරණය. ඔව් ඇයි දෙකෙන් ගුණ කරන්නේ? දෙවෙනි සමීකරණය දෙකක් තියෙනවා සර්. කොතනද දෙකක් තියෙන්නේ? 2x. හරි. ඔයා කියන එක හරි. නමුත් එච්චර මහන්සි වෙන්න ඕනේ නෑ. අපිට තව සුළු ගන්න ක්‍රම තියෙනවනේ මේක. දැන් බලන්න මෙතන y ට පදේ කෙලින්ම 2x ඍණ 95 කියලා දීලා තියෙනවා. ඇවිල්ලා තියෙනවා. මෙතන තියෙනවා y. දැන් අපි සමීකරණයක් සුළු කරලා කරන්නේ මේකමනේ. මොකක් හරි අනිත් අඥාතයේ ආශ්‍රයෙන් තව අනිත් අඥාතයේ අගය ගන්න එකනේ අපි කරන්නේ. අපි කලින් කරේ මොකක් හරි x වල අගය ගන්නවා y ඇතුලේ. y ධන දෙක හරි මොකක් හරි එහෙම කියලා අරගන්නවා. මෙතන දැන් අපිට y සමාන 2x ඍණ 95 කෙලින්ම තියෙනවානේ. අපිට පුළුවන් මේ y
වෙනුවට මේක කෙලිම මෙතන ආදේශ කරන්න. අපි අර කරේ ඒ කියන්නේ භාගයක්ම දැනටමත් විසඳලා තියෙන්නේ අපි අර කලින් හදපු ගණන් එක සාපේක්ෂව බැලුවාම. එතකොට අපිට කියන්න පුළුවන් දෙකෙන් y සමානයි 2x ඍණ 95 එකෙහි ආදේශයෙන්. එතකොට අර ಗುಣ කිරීම කරේ මෙහෙම කරන්න බැරි අවස්ථාවල. මතකද? මෙහෙම කරන්න බැරි අවස්ථාවල තමයි ಗುಣ කරේ. එක්ක ඕනනම් මේක ආදේශ කරන්නත් පුළුවන් නැත්නම් මේකෙන් මේක අඩු කරන්නත් පුළුවන්. ඒකම දෙකම මෙතෙන්දි කරන්න පුළුවන්. පැහැදිලිද? ඒක කරන්න බැරි වෙලාවක තමයි අපි අර ಗುಣ කරේ. දැන් හිතන්න මෙතන 1 තිබිලා මෙතන 3 වගේ තිබුණා නම් එහෙනම් මේක කරන්න බෑ. ඒ කියන්නේ අඩු කරලා කරන්න බෑ. එතකොට මෙතන 3ෙන් බෙදලා තමයි y ගියාගේ ගන්න ඕන. පැහැදිලිද? ඔව් සර්. හරි. එතකොට මොකද වෙන්නේ? x ධන y වෙනකොට මොකද ලියන්නේ? 1x ඍණ 95. ඍණ 95. ඊට පස්සේ ධන 30. ඊට පස්සේ සමානයි 175. කොහොම හොඳයි. දැන් කියන්නේ සුළු කරාම මොනවා 65ද? හරි. අඩු කිරීම 75. හරි. ඊළඟට සමාන 175. x සමානයි 175. ධන 65. බොහොම හොඳයි. 175 එකතු කරනවා සර්. Lucia Hattelino. Nuhun examine Lucia Hattelino. Lucia Hattelino begin to me. Asura examine Asura. ඔව් ඊට පස්සේ මේ examine Asura ආදේශ කරනවා. ඔව් පළවෙනි සමීකරණය. ඉතින් මෙතනත් බලන්නකො දෙවෙනි සමීකරණයේ ආදේශ කරන එක ලේසියිනේ. නේද? නැද්ද? එකම එකයිනේ. කැමති එක ආදේශ කරන දෙකම එක වගේ. දෙවෙනි සමීකරණයට ආදේශ කරනවා සර්. හරි. y සමානයි දෙකම කියන්නේ 107යි x 160යි x 160 x එන්නේ නැහැනේ. x 80 නිසානේ 160 ආවේ. ඔව් සර් ඔව් 160යි ඍණ 95 කීයද? 65යි සර්. 65. x නේ y සමානයි 65. මනේ 65 සර්. ඔව්. ඒක උත්තරේ x සමානයි සමානයි 80යි 80යි y සමානයි 65යි. y සමාන 65යි. බොහොම හොඳයි. හරි. මේකත් ඉතින් ඕනනම් ආදේශ කරලා බලන්න පුළුවන් හරියට එනවද කියලා උත්තර. හරි මේක ඉතලා මේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්නවනේ එහෙම නම් ගන්නකො. හරි සර්. හරි.
හරි ඊළඟ ගානේ කියනවා පොත් දෙකක් හා පෑනක් මිලදී ගැනීමට 65ක් වැය වේ. රුපියල් 65ක් වැය වේ. පොත් කියන එකට බුක් කියලා දාමු. පොත් දෙකයි දාන ඊ කියන්නේ පෑනක් කියලා දාමු. ගැනීමට 65ක් වියදම් වෙනවා. එවැනි පෑන් දෙකක් මිලදී ගැනීමට වැයවන මුදලින් එවැනි පොතක් මිලදී ගන්න පුළුවන්. යන තොරතුරු ඇසුරෙන් සමගාමී සමීකරණ යුගලයක් ගොඩනගා පොතක මිලත් පෑනක මිලත් වෙන වෙනම සොයන්න. හරි මම කියනවා පොතක මිල x කියලා. පෑනක මිල y කියලා. දැන් මට කියන්න ඉස්සෙල්ලා ගානදී වගේ පොත් දෙකක් හා පෑනක් මිලදී ගැනීමට 65ක් වියදම් වුණා. සමීකරණය හදලා කියන්න බලන්න. 2x ධන y සමෝන 65. බොහොම හොඳයි. ඊට පස්සේ කියනවා එවැනි පෑන් දෙකක් මිලදී ගැනීමට වැය වන මුදලින් එවැනි පොතක් මිලදී ගත හැකි වේ. ඒකටත් කියන සමීකරණයක්. එවැනි පෑන් දෙකක් මිලදී ගැනීමට වැය වන මුදලින් එවැනි පොතක් මිලදී ගත හැකි වේ. දැන් පොතක මිල කීයද? පොතක මිල අපි කිව්වා x කියලා ගනිමුයි කියලා. හරිද? පෑනක මිල අපි කිව්වා y කියලා ගනිමුයි කියලා. ඊට පස්සේ කියනවා පෑන් දෙකක් ගන්න මුදලින් පොතක් ගන්න පුළුවන්ලු. ඒකනේ? හරි. දැන් සමීකරණ දෙකක් ලැබිලාද? ඔව්. දැන් මේක විසඳන්න තියෙන්නේ. මොකද කරන්නේ? දෙවෙනි සමීකරණයෙන් පළවෙනි සමීකරණය අඩු කරන්න. ඇයි? අඩු කරා මොකද වෙන්නේ? ගුණ කරගන්න ඕනේ දෙකෙන්. මොකද දෙකෙන් ගුණ කරන්නේ? පළවෙනි සමීකරණය. ඔව්. දෙකෙන් ගුණ කරනවා. ඊට පස්සේ
හදා ගන්නවා. ඊට පස්සේ ඒකෙන් අඩු කර ගන්න ඕනේ. ඉරින සමීකරණය. එතකොට මොකක්ද එතකොට වෙන්නේ? y ට නෙමෙයි ඇත්තටම එතකොට y අයින් වෙනවා. ඇයි? x ට උත්තරයක් හම්බ වෙනවා. හැබැයි ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා මෙතන. ගිය සැරේ ගානවා වගේමයි. ඔයා කියන ක්‍රමෙත් හරියි. හැබැයි එච්චර මහන්සි වෙන්නයි කාලය දාන්නයි ඕනේ නැහැ. ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා මෙතන. මම කලින් ගානෙත් ඔයාලට ඒක මතක් කරා. දැන් ඔයා කියපු ක්‍රමේ කරලා x ට උත්තරයක් ගන්න එකනේ කරන්නේ. එතකොට x සමානයි මොකක් හරි y ආශ්‍රයෙන් උත්තරයක් එනවනේ. ඒක දැනටම අපිට මේ දෙවෙනි සමීකරණයෙන් ඇවිල්ලා තියෙන්නේ. මේ x සමානයි 2y. ඊට පස්සේ මොකද කරන්නේ? ඒක අපිට පුළුවන් මේ පළවෙනි සමීකරණය ආදේශ කරන්න. x සමානයි 2y කියන එක පළවෙනි සමීකරණය ආදේශ කරාම y විතරක් තියෙන සමීකරණයක් අපිට ලැබෙනවා. පැහැදිලිද ඒක? එතන y විතරක් තියෙන සමීකරණයක් ලැබෙනවා. ඒක විසඳුවම y කාර්යයක් ලැබෙනවා. එතකොට කියන්නේ මොකද වෙන්නේ කියලා? x සමානයි 2y එකෙහි ආදේශයෙන් මොකද වෙන්නේ? දෙවරක් 2y x ට සමාන වෙන්නේ 2y නේ. එතන මෙතන තියෙන 2x නේ. එතකොට දෙවරක් x වෙනුවට අපි මොකක්ද කියන්නේ 2y. ආදේශයෙන් කියන්නේ ඒක. මේ x ට ලැබුණු උත්තරය 2y. එතකොට මෙතන x තියෙනවා. මේ xම තමයි මෙතනත් තියෙන්නේ. එහෙමනම් මේ x ට 2y කියලා සමානයි කියලා අපිට ලැබිලා තියෙනවානේ. එතකොට මෙතන තියෙන x වෙනුවට මේ 2y අපි ගිහිල්ලා මෙතෙන්ට දානවා. ඒක තමයි කරන්නේ. ආදේශයෙන් කියන්නේ ඒක. පැහැදිලිද? ඔව් දෙක වරක් 2y ඊට පස්සේ ධන y සමානයි 65. ඊට පස්සේ නෑ දෙක ගුණ කිරීම 2y කියන්නේ කීයද? ඔව් සර් 4y. 4y. ඒකනේ 4y y 65. ඊට පස්සේ 4y දරමයි 5y. හරි. 65. ඊට පස්සේ පිටිනුව 5. හරි. 65 පිටිනුව 7 මොස්. හරි. ඊට පස්සේ ඒක ආදේශ කරන දෙවෙනි සමීකරණය. කොහොම හොඳයි. කොහොමද එන්නේ? ඒක ගුණ කරනවා 10 වෙනින්. සමෝධන x
එයයි. උත්තරේ මොකද්ද එතකොට? සමානයි 26 y සමානයි 13. හරි. හරි. හදලා ඉවරයි. ඔයාට ඕන නම් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. මේ පොතේ තියෙන පුනරීක්ෂණ පාඩම ඔව්. පුනරීක්ෂණ අභ්‍යාස නෑ සර්. ඔව්. 58 වෙනි පිටුවේ තියෙන්නේ. හරි සර්. ෆොටෝ එක ගත්තද? ඕකේ සර්. හරි. මේ අපි එහෙනම් අදට මෙතනින් නතර කරමු. ඊළඟ දවසේ අපි බලමු මොකද කරන්න කියලා. මේ පාඩම කන්ටිනියු කරගෙන යනවද නැද්ද කියලා මම එදාට කියන්නම්. නමුත් ඔයා දැන් මේ 13 මේ පියවරනේ මේකේ 13 පියවරේ හදන්න නෑ දැනට ඔයාලට දෙන්න අභ්‍යාසයක් නැහැ. තාම අපි අලුත් පාඩම කරේ නෑ. දැන් මේ කලින් මතක් කරගන්න ටික තමයි කරේ. මේ ගණන් ටික මේක පුනරීක්ෂණ අභ්‍යාසයේ තියෙනවානේ. ඒ පුනරීක්ෂණ අභ්‍යාසය ඔයා පුළුවන් ප්‍රමාණයක් කරන්න. 58 පිටුවේදී සර්. පටන් ගන්නෙ 56. sorry 58 තියෙන්නේ. 58 පිටුව. 58 පිටුවේ පුනරීක්ෂණ අභ්‍යාසය. ඒ කියන්නේ අපි මේ හදාපු ටික. ඒකම මුල ඉඳන් කරන්න ඔයාලට පුළුවන් ප්‍රමාණයක්. ඒකම කරන්න පුළුවන් ප්‍රමාණයක්. අපි ඒතකොට ඊළඟ දවසේ බලමු මොකද කරන්න කියලා. සමහරට මේ පියවරම දිගට කන්ටිනියු කරනවද නැත්නම් වෙනත් එකක් කරනවද කියලා මම ඒ වෙලාවට තීරණය කරන්නම්. ඔයා දැනට මේ පුනරීක්ෂණ අභ්‍යාසය අපහු කරන්න.